හරි යාළුවනේ අපි මේ වීඩියෝස් එකෙන් කතා කරන්න යන්නේ කාල්නක්සල ලෝගෝ එක ගන්න විදිය ගැන. හරිද? ඉතින් යාළුවනේ නම් අපේ channel එක subscribe කරන්න, යාළුවන්ට බන්න share කරන්න මතක ඇතුව අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න notification all කරලා තියාගන්න වගේම playlist වලට ගිහිල්ලා මුලින් දම්මාන වීඩියෝස් ගොඩාක් දාලා තිනවා. හරිද? ඔයගලන්ට හැම જાති වීඩියෝ එකක්ම තියෙනවා. ඒ කියන්නේ හැම සම්බන්ධ හැකින් ගැනම අපි දාලා තිනවා. ඔයගලන්ට ඉතින් ඒකත් බලා ගන්නත් පුළුවන්. එහෙනම් අපේ channel එක subscribe කරන්න, දිගටම අපේ channel එකත් එක්ක රැඳී ඉන්න කියලා කියන්න තියෙන්නේ. ඔයගලන්ට අපි කතා කරන්නේ මෙන්න මේ කාල්නක්සගේ logo එක ගැන. එහෙනම් අපි වැඩි කතාවක් අපි වීඩියෝ එක කියලා බලමු කොහොමද මේ logo එක ගන්න කියලා. Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරි යාළුවනේ මුලින්ම අපි ගහන්න ඕනේ මොකද්ද? අපි කෙලින්ම අපි ටර්මක්ස් එකේ දැන් අපි කාල්නක්ස් වලට අපි ලොග් වෙන්නේ නේ. ඒක ගහන්නේ මොකද්ද? nh කියවුවා. කියවුවම පස්සේ ඔන්න අපේ කාල්නක්ස් software එක ආවා. හරිද? ඊට පස්සේ අපි මොකද්ද ගහන්නේ? sudo su. මේ sudo su කියන්නේ super user do කියන එක තමයි මේ sudo su කියන්නේ. හරිද? තේරුම් නැත්නම් ආයි කියනවනම් super user do. හරිද? sudo su කියන්නේ ඒක තමයි ඈ. හරි ඔන්න එන්ටර් කරාම පස්සේ ඔන්න අපි ඔන්න කාල්නක්ස් එකට ලොග් වෙන පාස්වර්ඩ් එක ඉල්ලනවා. හෝම් එකට ලොග් වෙන්න. හරි. ඔන්න අපි ඔන්න කාල්නක්ස් එනම ඔන්න හෝම් එකට ඔන්න අපි ලොග් වුණා. මේක ටිකක් වෙලා යනවා කියලා මම කිව්වා කලින් වීඩියෝ අපි කතා කරා කොහොමද මේ කාල්නක්ස් එකේ හෝම් එකට ලොග් වෙන විදිය ඔක්කොම අපි කලින් වීඩියෝ එකේ කතා කරා. මම එන්න මේ වීඩියෝ එකේ ඔය කියලා දෙන්නේ. හරි ඔන්න අපි ඔන්න කාල්නක්ස් හෝම් එක ආවා. හරියන අපි ඊට පස්සේ ගහන්න ඕනේ කමාන්ඩ් එක තමයි මෙන්න මේ කමාන්ඩ් එක. හරිද? ගණන් ගන්න එපා කාල්නක්ස් කමාන්ඩ් පොඩ්ඩක් දිග වැඩි. හරිද? ඒක තමයි මේ කාල්නක්ස් වල තියෙන විශේෂත්වය. හරිද? ටර්මක්ස් වල කමාන්ඩ්ස් පොඩි වුණාට කාල්නක්ස් වල කමාන්ඩ් දිග වැඩි. හරිද? හරි ඊට පස්සේ ඔන්න මම මේක එන්ටර් කරනවා. එන්ටර් කරලා පස්සේ මෙන්න මෙහෙම එන්න ඕනේ. හරිද? එරර්ස් මුකුත් වෙන්න බෑ. හරිද? මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් දාලා දෙන්න. අපි ඒ මොනවද අපි ඒක ගැන කතා කරමු. හරි ඊළඟට අපි යන් ඊළඟ කමාන්ඩ් එකට. හරියල්නේ මම මේ කමාන්ඩ්ස් එහෙම අනිවාර්යයෙන්ම මතක මේ අනිවාර්යයෙන්ම මම මේ කමාන්ඩ්ස් වීඩියෝ කරක් දාන ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න. හරිද? ඒක ඔයගලන්ට ලේසින් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ තියෙන අපිට APT අප්ඩේට් එක APT අප්ග්‍රේඩ් එක. හරිද? මේ ටර්මක්ස් එකේ නෙමෙයි මේ කාල්නක්ස් වල අපි ඉන්ස්ටෝල් කරන්නේ. හරිද? එතකොට අපිට මේ කාල්නක්ස් එකේ APT අප්ඩේට් එක APT අප්ග්‍රේඩ් එක ඉවුනේ. හරිද? හරි ඔන්න මම එන්ටර් කරාන් පස්සේ මේකේ පොඩ්ඩක් අර අප්ඩේට් වෙන වෙනස් ඈ. ඔන්න මුලින්ම ඔන්න අප්ඩේට් එක එනවා. මේ වෙන්නේ අපේ මේ APT අප්ඩේට් එක තමයි වෙන්නේ කාල්නක්ස් වල. මම මේ වීඩියෝ කට් කරන්නේ ඔයගලන්ට පොඩ්ඩක් අර කාල්නක්ස් වල ටර්මක්ස් එකයි අප්ඩේට් වෙන විදිය පොඩ්ඩක් බලා ගන්න එක්ක තමයි මම මේ වීඩියෝ එක දාන්නේ සම්පූර්ණ වීඩියෝ එක. කට් කරන්නේ. මේ කොටස බලන්න ඕනේ නැති කට්ටිය ඉන්නවනේ පොඩ්ඩක් ඉතින් යවලා කරලා බලන්න මේ යවලා බලන්න පුළුවන් ඈ. හරි. ඊට පස්සේ මෙතනින් අහන්නේ මොකද්ද? මෙතනින් අහන්නේ APT දැන් මුලින්ම මෙතන APT අප්ඩේට් වුණා. දැන් APT අප්ග්‍රේඩ් එක ඉල්ලන්න තමයි දැන් මේ yes ද no ද කියලා අහන්නේ. හරි අපි ඉතින් මේ අප්ග්‍රේඩ් වෙන්නත් කියලා ඔන්න y දීලා ඔන්න අපි yes කරමු. ඔන්න අපි අප්ග්‍රේඩ් වෙනවා. හරිද?
දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මේකේ කාල්නක්ස් වල APT අප්ඩේට් APT අප්ග්‍රේඩ් වෙන විදිය වෙනස් කියලා. වීඩියෝ එක මේ ඔයගලන්ට ස්කිප් කරලා බලන්න ඕන කට්ටිය නේ ස්කිප් කරලා බලන්න ප්‍රශ්නයක් නැහැ. මේක වෙනස බලා ගන්න තමයි මේක සම්පූර්ණයෙන් දාන්නේ. හරිද? නැත්තම් ස්කිප් කරලා දානවා. ඔයගලන්ට මේක වෙනස පොඩ්ඩක් බලා ගන්න ඉබේ. මොකක්ද අපේ ටර්මක්ස් එකේ කාල්නක්ස් එකේ අතර කොහොමද වෙනස යන්නේ කියලා. ඒකින් තමයි මම මේක ස්කිප් කරන්න තු දාන්නේ. හරි. මෙතනින් අන්න අහන අපි yes ද no ද කියලා. අපි දැන් මේකට දන්නවනේ yes ද no දෙන්න කියලා. වෙනසක් නැහැ. ටර්මක්ස් එකයි කාල්නක්ස් එකයි දෙකම එකයි වගේ. හරිද? ටර්මක්ස් කියන්නේ ලිනක්ස් එකක් නේ. කාල්නක්ස් කියන්නේ ලිනක්ස් වල එකක්. හරිද? ඉතින් දැන් මෙතනින් අහන්නේ yes ද no ද කියලා. ඉතින් අපි y දුන්න ඔන්න enter කරා. හරි මේ මාවන් පස්සේ ඔයගොල්ලෝ බය වෙන්න එපා. මෙහෙම එනවා. මේ මාවන් පස්සේ මේ ඕකේ කියන එක ඔබන්න ඕනද එන්ටර් නිකන් එන්ටර් කී විතරක් දෙන්න. හරිද? දුන්න පස්සේ මෙතනින් ගන්නවා ඉන්ස්ටෝල් ද ඕනේ නැත්නම් ස්කිප් කරන්න ඕනේ කියලා. ඉන්ස්ටෝල් නේ දෙන්න ඕනේ. ආයෙ ඉතින් එන්ටර් කී එක දෙන්න. එච්චරයි. හරි ඔන්න අපේ කාල්නක්ස් වලට APT අප්ඩේට් එක APT අප්ග්‍රේඩ් එක සාර්ථක විදිහට සිද්ධ වුණා. හරි එතකොට යාළුවෝ ඔන්න අපේ අනිත් කමාන්ඩ් එක තමයි මෙන්න මේ කමාන්ඩ් එක. මෙන්න මේ කමාන්ඩ් එක තමයි අපේ අනිත් කමාන්ඩ් එක. හරිද? මේ කමාන්ඩ්ස් ඔක්කොම හරියට ගන්න මම වීඩියෝස් වල දාලා දෙනවා. හරිද? හරි. හරි ඔන්න ඒකත් අපේ සාර්ථක විදියට ඔන්න සිද්ධ වුණා. හරිද? මේ 0 කියලා වැටලා තින්නේ ඒක. හරිද? දැන් අපි ටර්මක්ස් වලයි කාල්නක්ස් වලයි දෙකම එකයි කිව්වනේ මම. හරිද? එතකොට මේ 0 කියලා තියෙනවනේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඒකත් ඉන්ස්ටෝල් ලා කියලා. හරිද? ඒ කියන්නේ අපේ APT අප්ඩේට් APT අප්ග්‍රේඩ් වෙද්දි මේ ඔක්කොම ඉන්ස්ටෝල් ලා තමයි තියෙන්නේ. හරිද? හරි ඔන්න ඊළඟ කමාන්ඩ් එක තමයි මෙන්න මේක. නිෆෝත් කියන කමාන්ඩ් එක තමයි අපි ඊළඟ කමාන්ඩ් එක. ඉතින් මේකෙන් තමයි අපි කාල්නක්ස් වල ලෝගෝ එක බලා ගන්න යන්නේ. ඔන්න පැකේජ් අපි ඉන්ස්ටෝල් කරා. මෙතන ගන්න yes ද no ද කියලා. y දුන්නා අපිට ඕනේ නේ. do you want to continue? අපිට ඕනේ නේ. හින්දා y දුන්නා enter කරා. එච්චරයි.
හරි. ඔන්න අපේ සාර්ථක විදියට ඔන්න අපේ කාල්නක්ස් වලට නිෆූත් කියන අපේට කාල්නක්ස් වල ලෝගෝ වෙන පැකේජ් එක ඉන්ස්ටෝල් වුණා. ඊළඟ කමාන්ඩ් එක මොකක්ද? ඊළඟ කමාන්ඩ් එක තමයි නිෆූත් කියන්නේ. ඔන්න අපි නිෆූත් කියලා දැම්මා. ඔන්න අපි එන්ටර් කරා. ඔන්න අපේ කාල්නක්ස් ආවා. හරිද? මෙතන පොඩ්ඩක් පේන්නේ නැතිද? මම ඩිස්ප්ලේ එක චුට්ටක් පොඩි කරලා ඔයගලන්ට කරලා පෙන්නනවා. හරිද? ආයි ගහන ඔන්න මම ඊළඟ ඔන්න එන්ටර් කරනවා. ඔන්න අපේ කාල්නක්ස් ඔන්න ලෝගෝ එක ආවා. හරිද? එනදී යාළුවනේ අපේ channel එක subscribe කරන්න, යාළුවන්ට බං share කරන්න. මේ වගේ අලුත් videos බලන්න ඕන නම් අනිවාර්යෙන් notification all කරලා තියාගන්න Black Hacker Teem channel එක. ඉතින් යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එක හමු වෙමු. අනිවාර්යෙන් අපි playlist වලට ගිහලා බලන්න මොනවද අපි අලුතෙන් කරලා තියෙන්නේ. අපි C programming videos එකක් අපි කරන් යන අතරතුර තමයි අපි මේ කාල්නක්ස් ගෙනාවේ. හරිද? කාල්නක්ස් වලට ගොඩක් ආස කරන කට්ටිය හිටියනේ. ඉතින් අපි ඒව ගෙනාවේ මේ C programming අතරතුර. එන ඉතින් යාළුවනේ අපේ channel එක subscribe කරන්න, යාළුවන්ට බෑන් share කරන්න කියන ආයි කියනවා. හරිද? එහෙනම් අපි ගිහින් අනිවාර්යෙන් යාළුවනේ මේ අපේ වීඩියෝ එක like කරන්න. හරිද? අපි මේ වීඩියෝස් ගන්න ගොඩක් මහන්සි වෙනවා. ඒ හින්දා අනිවාර්යෙන් like කරන්න. අනිවාර්යෙන් comment කරන්න ප්‍රශ්නයක් එහෙම තියෙනවා නම් සහ වීඩියෝ එක හොඳයි නම් comment එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපේ channel එක share කරන්න. අපිට views මදි වෙලා තියෙන views subscribers ලා මදි වෙලා තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් අපිට උදව් කරන්න මේ අපිට මේ වැඩේ කරන් යන්න. හරිද? මේ වගේ අලුත් දේවල් බලා ගන්න ඕන නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපිට subscribe කරලා සහ share කරලා sub එකක් දෙන්න. එතකොට තමයි අපි අලුත් videos ගේන්නේ. හරිද? එහෙනම් අපි ගිහිල්ලා එන්න. අපි ඊළඟ වීඩියෝ හමු වෙමු. එහෙනම් ඔයගොල්ලන්ට ජය වේවා.